variable capacitors එහෙම නැත්නම් අපි මේකට කියන විචල්්‍ය ධාරිත්‍ර කියලා. මේවා නිර්මාණය කරලා තින්නේ අපිට ධාරිතාවය කියන්නේ කැපැසිටර්ගේ වෙනස් කරගන්න පුළුවන් වෙන විදියට. අපිට වෙනස් කරගන්න පුළුවන් මේකේ ධාරිතාවය. එතකොට දැන් මේ ධාරිත්‍රක වර්ග කීපයක් තියෙනවා. අපි බලමු මොනවද කියලා. දැන් මෙතනදී අපිට මේ සංකේත තියෙනවා දෙකක් variable capacitors වල. එතකොට මේවා තියෙනවා පොඩි වෙනස්කම්. ඒ කියන්නේ දැන් මෙතන බලන්න තහඩු සමූහයක් තියෙනවා මෙන්න මේකේ. ඒකට අපි කියනවා ගෑන් කියලා. එතකොට මේකේ තියෙන එක ගෑන් එකයි. තහඩු සමූහ එකයි. එතකොට මෙන්න මේකේ තියෙනවා තහඩු සමූහ දෙකක්. එතකොට අපි ඒකට කියනවා two GAN variable capacitors කියලා. මෙන්න මේ විදිහේ ධාරිත්‍රක වල සංකේත තමයි මේ තියෙන්නේ two GAN. මෙතන ධාරිත්‍රක දෙකක්, මෙතන එක ධාරිත්‍රකයක්. මෙන්න මේ විදිහේ ධාරිත්‍රක වලට අපි පාවිච්චි කරනවා ගුවන්විදුලි යන්ත්‍රවල ටියුනින් කන්ඩෙන්සර් එක සඳහා. දැන් බලමු තවත් වර්ගයක් තියෙනවා ට්‍රිමර් කන්ඩෙන්සර් කියලා. මේවා අර ටියුනින් කන්ඩෙන්සර් වල අගේට වඩා ගොඩක් අගේ අඩුයි. මේවා ගන්නවා ෆයින් ටියුනින්. එහෙම නැත්නම් ඔසිලේටර් එහෙම නැත්නම් දෝලකවල සංඛ්‍යාතය අපි වෙනස් කරගන්න මේ තියෙන්නේ ඒ ට්‍රිමර් කන්ඩෙන්සර් එකේ සංකේතය. එතකොට මේවා පොඩි අගයක් තියෙන්නේ. ටියුනින් කන්ඩෙන්සර් වලට වඩා පොඩි අගයක් තියෙන්නේ. එතකොට දැන් අපි බලමු මේ ධාරිත්‍රක වල ක්‍රියාකාරීත්වය මේ විචල්්‍ය ධාරිත්‍රක වල. එතකොට දැන් අපි බලමු මේකේ තියෙනවා මෙන්න මේ විදිහට ස්ටේටර් කියලා චලනය කරන්න බැරි ලෝහ තහඩු. ෆික්ස් ප්ලේට් කියලාත් කියනවා මෙන්න මේවට. එතකොට ඊළඟට තියෙනවා මෙන්න මේ විදිහට චලනය කරන්න පුළුවන් තහඩු. චලනය කරන්න පුළුවන් තහඩු. හරි. එතකොට දැන් මේ ධාරිත්‍රකවල තියෙනවා ස්ටේටර් කියලා මේ තහඩුවක්. ඊළඟට තියෙනවා රෝටර් කියලා. රෝටර් කියලා. එතකොට මේක චලනය කරන්න පුළුවන්. අපි ඒකට මූවින් ප්ලේට් කියලාත් කියනවා. මූවින් ප්ලේට් කියලා කියනවා. එතකොට දැන් මේ ධාරිත්‍රකය සම්පූර්ණයෙන් මේ තහඩු දෙක ඈත් වුණාම මේ 30pf ධාරිත්‍රකේ මේ දෙකලවර බිඳුවයි. එතකොට දැන් මේ දෙක අපි බලමු මේ දෙක සම්පූර්ණයෙන්ම ලං වුණාම ඇතුල් වුණාට පස්සේ අපි බලමු මේකේ ධාරිතාවය 30pf වෙන්න ඕනේ මෙතන. එතකොට මේ තියෙන්නේ මේක අපිට පිටතින් චලනය කරන්න දීලා තියෙන දණ්ඩ චලනය කර ටර්නබල් ෂාෆ්ට් එක. මේ තියෙන්නේ ටර්නබල් ෂාෆ්ට් එක. එතකොට දැන් මේ ධාරිත්‍රක වර්ග වල ඔන්න බලන්න දැන් මෙතන 30pf වුණා. මේක 30pf මෙතන 30pf වුණා. එතකොට දැන් මේක තේරෙනවනේ. දැන් මේකේ අපි සම්පූර්ණයෙන් මේක ඈත් වුණාම මෙතන 0pf. එතකොට මේවා තමයි අපි මේ ගුවන්විදුලි යන්ත්‍රවල ටියුනින් කැපැසිටි එක හැටියට පාවිච්චි කරනවා මේ ධාරිත්‍රක. එතකොට මේ ධාරිත්‍රක වල අභ්‍යන්තර මේ තියෙන ප්ලේට් වල කනෙක්ෂන් සම්බන්ධ වෙලා තියෙන විදිහ තමයි මේ තියෙන්නේ. අග්‍ර සම්බන්ධ වෙලා තියෙන විදිහ. මේ තියෙන්නේ ඒ ධාරිත්‍රක වල ටර්මිනල්ස්. ඒ කියන්නේ අග්‍ර එළියට අපි පරිපතයට සම්බන්ධ කරගන්න අග්‍ර. එතකොට මෙතන තියෙනවා තව මේ 3 GAN single GAN 2 GAN. එතකොට මේ තියෙන ඔක්කොම ටියුනින් කන්ඩෙන්සර්ස්. මෙතන තියෙන 3 GAN කන්ඩෙන්සර් එක. එතකොට බලන්න මේ විදිහට එක එක වර්ග වලට මේ තියෙන්නේ මේ ටර්මිනල්ස්. මේ තියෙන්නේ මෙතන ටර්මිනල්ස්. මේක 2 GAN. ටර්මිනල්ස් තුනක් තියෙනවා. මේක 2 GAN එක. එක single GAN. මේක 3 GAN. එතකොට